ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න කෙනෙකුට එන ගැටලුවක් තමයි වචන මාලාව පිළිබඳව ගැටලුවක් ආවොත් ඒක විසඳගන්නේ කොහොමද කියන එක. ඒ සඳහා ඩික්ෂනරි එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ වීඩියෝ එකේදී ඩික්ෂනරි එකක් හරියට පාවිච්චි කරන විදිහ සහ ඒකේ ප්‍රයෝජන අපි ඉගෙන ගනිමු. ලෝකේ විවිධ ඩික්ෂනරි තියෙනවා. මට පහසුවෙන් හොයාගන්න පුළුවන් වුණු ඩික්ෂනරි කීපයක් මම මේ වෙලාවේදී මේ පාඩම සඳහා යොදා ගන්නවා. සිංහල ඉංග්‍රීසි ශබ්දකෝෂය, ඉංග්‍රීසි සිංහල දෙමළ ශබ්දකෝෂය, පොකට් ඩික්ෂනරීස්, මලලසේකර ඉංග්‍රීසි සිංහල ශබ්දකෝෂය සහ ඔක්ස්ෆර්ඩ් ඇඩ්වාන්ස් ලර්නර්ස් ඩික්ෂනරි එක මෙතන තියෙනවා. මුලින්ම අපි බලමු සිංහල ඉංග්‍රීසි ශබ්දකෝෂය පාවිච්චි කරන්න පුළුවන් කොහොමද කියලා. සිංහල ඉංග්‍රීසි. ඒ කියන්නේ සිංහල වචනයකට අදාළ ඉංග්‍රීසි වචනය හොයන්න මේ ඩික්ෂනරි එක පාවිච්චි කරන්න පුළුවන්. අපි හිතමු අපි රචනාවක් ලියනකොට සාගරය කියන වචනේ අපිට හොයාගන්න ඕනි උනායි කියලා. දැන් සාගරයට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකක්ද කියලා බලන්න. අපි මේ ඩික්ෂනරි එක පාවිච්චි කරනවා. ඩික්ෂනරි එකේ සිංහල ඇල්ෆබෙට් එකේ පිළිවෙලට තමයි වචන තියෙන්නේ. ශබ්දකෝෂ පටුණක් තියෙනවා. සිංහල ඇල්ෆබෙට් එක ආ තියෙන්නේ පළවෙනි පිටුවේ ඉඳන් ඒ විදිහට. එතකොට එහෙනම් සාගරය කියද්දි සයන්නෙන් පටන් ගන්නෙ 257 වෙනි පිටුව. අපි 257 වෙනි පිටුවට යනවා. සා කියලා ඇදෙන්න ඕනි. එතකොට සයන්න ළඟට ගිහිලා සා කියන අකුරට යනවා. ඒකෙත් ග කියන දෙවෙනි අකුර ග මේ වචන දිගේ බලාගෙන යනවා. ර ය සාගරය ඕෂන්. අපිට මේ වචනේ හොයාගන්න පුළුවන්. ඊට තියෙනවා ඉංග්‍රීසි සිංහල දෙමළ ශබ්දකෝෂය. ඉංග්‍රීසි සිංහල. ඒ කියන්නේ ඉංග්‍රීසි වචනයකට අදාළව සිංහල හෝ දෙමළ වචනය හොයාගන්න මේ ඩික්ෂනරි එක පාවිච්චි කරන්න පුළුවන්. මේ ඩික්ෂනරි එකේ වචන තියෙන්නේ ඉංග්‍රීසි ඇල්ෆබෙට් එකේ ඕඩර් එකට. ඒ ඉඳන් Z වෙනකන් අනුපිළිවෙලට තමයි මේකේ වචන අඩංගු කරලා තියෙන්නේ. ඊළඟට තියෙනවා පොකට් ඩික්ෂනරීස්. අපිට ලොකු ඩික්ෂනරි එකක් කොයි හරි අරන් යන්න හරි අමාරුයි. අත්‍යවශ්‍යම වචන අඩංගු කරලා හදපු පොකට් ඩික්ෂනරීස් තමයි මේ තියෙන්නේ. හැබැයි දැන් ඕගොල්ලන්ට පොකට් ඩික්ෂනරි එකක් වෙනුවට ඔන්ලයින් ඩික්ෂනරි එකක්, ඔෆ්ලයින් ඩික්ෂනරි එකක්, ඒ කියන්නේ ඩික්ෂනරි ඇප් එකක් යූස් කරන්න පුළුවන්. මම ඩික්ෂනරි ඇප් එක ඩවුන්ලෝඩ් කරන විදිහත් මේත් එක්කම කියලා දෙන්නම්. ඕගොල්ලෝගේ ෆෝන් එකේ Play Store වලට ගිහිල්ලා ඕගොල්ලෝ කැමති ඩික්ෂනරි එකක්, ඉංග්‍රීසි සිංහල ඩික්ෂනරි එකක්, ඉංග්‍රීසි ඩික්ෂනරි එකක් කියලා ටයිප් කරලා ඕගොල්ලෝ කැමති ඩික්ෂනරි එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩික්ෂනරි ඇප් එකක තියෙන වටිනාකම තමයි ඕගොල්ලන්ට හදිසියේ ගමනක් යනකොට හරි බස් එකේදී වගේ කොහෙදි හරි වචනයක් දැනගන්න ඕනි වුණොත්, වචනයක තේරුම දැනගන්න ඕනි වුණොත් පහසුවෙන්ම ඩික්ෂනරි එක ෆෝන් එකෙන් අරගෙන යූස් කරන්න පුළුවන්. මේ තියෙන්නේ ලංකාවේ අය වැඩියම පාවිච්චි කරන මල්ලසේකර ඉංග්‍රීසි සිංහල ශබ්දකෝෂය. මල්ලසේකර ඉංග්ලිෂ් සිංහලීස් ඩික්ෂනරි. ඉංග්ලිෂ් සිංහලීස්. ඉංග්‍රීසි වචනයක තේරුම සිංහලෙන් දැනගන්න ඕන නම් මේ ඩික්ෂනරි එක යූස් කරන්න පුළුවන්. මේ ඩික්ෂනරි එකේ මුලම පේජ් එකක මේ ඩික්ෂනරි එකේ කෙටියෙන් කොහොමද වචන පාවිච්චි කරලා තියෙන්නේ කියලා දීලා තියෙනවා. ක කියලා ඩොට් එකක් තිබොත් කරනවා. කා කියලා තිබුණොත් කාර්යය. ඊළඟට වචනෙට ඉස්සරහින් ඒ අකුර තිබොත් ඇඩ්ජෙක්ටිව් එකක්, විශේෂණ පදයක්. ඇඩ්වර්බ් එකක් තිබොත් adv ඇඩ්වර්බ් එකක් කියලා දීලා තියෙනවා, ක්‍රියා විශේෂණයක්. ඒ වගේ කෙටියෙන් පාවිච්චි කරලා තියෙන්නේ කොහොමද කියලා දීලා තියෙනවා. ඩික්ෂනරි එකේ වචන තියෙන්නේ A ඉඳන් Z වෙනකන්. ඒ කියන්නේ ඉංග්‍රීසි ඇල්ෆබෙටිකල් ඕඩර් එකට තමයි තියෙන්නේ. අපි හිතමු මේ ඩික්ෂනරි එක යූස් කරලා අපි black කියන වචනේ තේරුම හොයාගන්න යනවා කියලා. black B ඒ කියන්නේ A B. ඉස්සෙල්ලාම B අකුර තියෙන තැනට යන්න ඕනි. ඊළඟට අපේ වචනේ දෙවෙනි අකුර තමයි L කියන එක. එහෙනම් BL. දැන් දෙවෙනි අකුර තියෙන්නේ ආයිත් ඇල්ෆබෙටිකල් ඕඩර් එකට A B C D පිළිවෙලට. එහෙනම් BL. හරි. ඊළඟට තුන්වෙනි අකුර A. ඒක නම් මුලින්ම තියෙනවා. දැන් ඔන්න පහසුවෙන්ම වචනේ හම්බ වෙනවා black. black කියන වචනේ හම්බුණාට පස්සේ ඕගොල්ලන්ට පේනවා brackets ඇතුලේ within brackets වරහන් ඇතුලේ දීලා තියෙනවා සිංහලෙන් black කියලා ලියලා. ඒ කියන්නේ ඒ වචනය ශබ්ද කරන විදිහ, උච්චාරණය කරන විදිහ, ප්‍රොනවුන්ස් කරන විදිහ. pronunciation දීලා තියෙන්නේ within brackets. වරහන් ඇතුලේ pronunciation වචනයක් ශබ්ද කරන විදිහ දීලා තියෙනවා. ඊළඟට මේ වචනෙට ඉස්සරහින් simple a අකුරක් තියෙනවා. ඒ කියන්නේ
adjective එකක්, විශේෂණ පදයක්. ඊළඟට වචනේ කළු, නපුරු, රෞද්‍ර ඒ විදිහට තේරුම් දීලා තියෙනවා. වැඩියම පාවිච්චි වෙන තේරුමේ ඉඳන් ඒ වචනයට අදාළ තේරුම් දීලා තියෙනවා. මේ විදිහට මේ ඩික්ෂනරි එකෙන් ඕනිම වචනයක සිංහල තේරුම හොයාගන්න පුළුවන්. ඊළඟට මේ ඩික්ෂනරි එකේ අන්තිමටම දීලා තියෙනවා abbreviations. ඒ කියන්නේ කෙටි යෙදුම්. දැන් අපි CTB කිව්වොත් ඒකේ තේරුම මොකක්ද කියලා අපිට දැනගන්න ඕන නම් abbreviation එක මොකක්ද පාවිච්චි කරලා තියෙන්නේ කියලා මේ අන්තිමටම ගිහිල්ලා අපිට CTB Ceylon Transport Board කියන එක බලා ගන්න පුළුවන්. ලංකා ගමනාගමන මණ්ඩලය. මේ තියෙන්නේ Oxford Advanced Learners Dictionary එකක්. ඔයගොල්ලෝ ඉංග්‍රීසි ඉගෙන ගන්නවා නම් වැඩියෙන්ම පාවිච්චි කරන්න හුරු වෙන්න හොඳ ඩික්ෂනරි එකක් තමයි Oxford Advanced Learners Dictionary එක. මේකේ මුලින්ම abbreviations දීලා තියෙනවා. ඒ කියන්නේ ඩික්ෂනරි එකේ කෙටි යෙදුම් මොනවාටද පාවිච්චි කරලා තියෙන්නේ. ADJ කියන එක වචනයක ඉස්සරහින් තිබුණොත් adjective එකක්, නාම විශේෂණයක්. N කියලා තිබොත් noun එකක්. PL කියලා තිබොත් plural ඒ කියන්නේ බහුවචනය. singular ඒක වචන කියන්නේ SING. ඒ වගේ කොහොමද abbreviations කෙටි යෙදුම් පාවිච්චි කරලා තියෙන්නේ කියලා ඩික්ෂනරි එකේ මුලින්ම දීලා තියෙනවා. මේක English dictionary එකක්. ඒ කියන්නේ ඉංග්‍රීසි වචනයක තේරුම ඉංග්‍රීසියෙන්ම තමයි පැහැදිලි කරලා තියෙන්නේ. මේ ඩික්ෂනරි එකේ වචන තියෙන alphabetical order එකට English alphabetical order A ඉඳන් Z වෙනකන් තමයි තියෙන්නේ. අපි මේ ඩික්ෂනරි එකෙනුත් black කියන වචනේ තේරුම හොයමු. black කිව්වොත් B. එහෙනම් මේ ඩික්ෂනරි එකේ පැත්තෙන් නිල් පාට ලකුණු කරලා තියෙන හින්දා හොයාගන්න ලේසි. B අකුරු තියෙන තැනට යනවා දෙවෙනි එක. ඊළඟට ආයිත් දෙවෙනි අකුර ABCD පිළිවෙලට තියෙන. එහෙනම් L කියන එක හොයාගෙන යන්න ඕනි. L. ඊළඟට තුන්වෙනි අකුර A කියන එක. එහෙනම් පළවෙනි වචනයෙන්ම වගේ අපිට එනවා black කියන එක. මේ විදිහට black කියන වචනේ හොයාගන්න පුළුවන්. මේ black කියන වචනේ ඉස්සරහින් ඊළඟට තියෙනවා ඇල අකුරු වල තවත් ඉංග්‍රීසි වගේ වචනයක් ලියලා තියෙනවා. මේ තියෙන phonetics. phonetics කියන්නේ pronunciation. ඒ කියන්නේ උච්චාරණය කරන්නේ කොහොමද කියන එක. ඉංග්‍රීසියෙන් මේ වචනේ උච්චාරණය කරන හරිය විදිහ ලියන්නේ phonetics වලින්. ඒක අපි ඉදිරියේදී වීඩියෝ එකදී කතා කරමු. එතකොට ඊළඟට තියෙනවා ADJ කියලා. ඒ කියන්නේ adjective එකක්. noun එකක් වෙනවා, නාම පදයක් වෙනවා. ඊළඟට verb එකක් විදිහටත් black කියන එක use කරන්න පුළුවන්. ඊළඟට adjective කියලා ADJ කියලා දාලා black, blacker, blackest. කළු, වඩා කළු, කළුම. ඊළඟට තේරුම් දීලා තියෙනවා මේක පාටක් විදිහට ගත්තොත්, color එකක් විදිහට ගත්තොත් having the very darkest color. ඊටාත්ම පද පැහැය. with no light. ඊළඟට ආලෝකය පිළිබඳව black කියන එක පැත්තෙන් කතා කරොත් without light. ආලෝකය නැති. people. මිනිස්සු ගැන කතා කරොත් black කියලා belonging to a race of people who have dark skin. අඳුරු පැහැති සමක් තියෙන මිනිස් කොට්ටාශයට කියනවා black people කියලා. ඩික්ෂනරි එක පාවිච්චි කරලා ඒ විදිහට වචනවල තේරුම් හොයාගන්න පුළුවන්. මේ ඩික්ෂනරි එකේ අන්තිමටම ඔයගොල්ලන්ට වැදගත් වෙන writing notes වගේ ඒවා තියෙනවා. ඊළඟට pictures එක්ක ඔයගොල්ලන්ට ඕනි vegetables, fruits, body parts වගේ දේවල් වල වචන හොයාගන්න පුළුවන්. මේ ඩික්ෂනරි page එකක්, ඒ කියන්නේ English ඩික්ෂනරි page එකක් O level question paper එකේ තියෙනවා. ඩික්ෂනරි page එකෙන් ප්‍රශ්න අහලා තියෙනවා. එතනදී synonyms අහන්න පුළුවන්. සමාන වචන SYN කියලා තමයි ඩික්ෂනරි එකේ සමාන වචනයකට ලියන්නේ. opposite words අහන්න පුළුවන්. opposite කියන්නේ විරුද්ධ. OPP කියලා තමයි ඩික්ෂනරි එකේ ලියන්නේ. meaning එක දීලා වචනයක් අහන්න පුළුවන්. කියන්නේ තේරුම දීලා වචනයක් අහන්න පුළුවන්. වචනේ දීලා තේරුම අහන්නත් පුළුවන්. ඒ වගේ O level paper එකේදී උත්තර ලියන්න වෙනවා. එහෙනම් ඩික්ෂනරි එකක් පාවිච්චි කරලා අපිට spelling, ඒ කියන්නේ වචනයක අකුරු හොයාගන්න පුළුවන්. meaning එක, ඒ කියන්නේ වචනේ තේරුම, how to pronounce, වචනයක් උච්චාරණය කරන්නේ කොහොමද, the word class it belongs, කියන්නේ ඒක අයිති වෙන වචන කණ්ඩායම මොන වචන වර්ගයටද අයිති වෙන්නේ. ඊළඟට example sentences, ඒ වචනේ පාවිච්චි කරලා ලියපු උදාහරණ වාක්‍යයක්. ඊළඟට synonyms,
opposite words සමාන වචන සහ විරුද්ධ වචන වගේ දේවල් ඩික්ෂනරි එකෙන් හොයාගන්න පුළුවන්.